Hi guys, හැමෝම සාදරයෙන් පිළිගන්නවා T Monsters YouTube channel එකට. ඉතින් මේ දවස්වල හැමෝම කතා කරන laptop ගැන. Daily usage වලට, campus ගෙනියන business වැඩවලට. ඉතින් ඕගොල්ලෝ ළඟ තිබ්බොත් මේ ඔක්කොම වැඩවලට ගැලපෙන all rounder laptop එකක් අපිට ලේසියෙන් වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මම අද ඕගොල්ලන්ට ගෙනාවා ඒ වගේ all rounder laptop එකක්. ඉතින් මේ laptop එක youth generation එක target කරලා හදපු laptop එකක්. ඒක තමයි Dynabook Satellite Pro C50-K laptop එක. ඉතින් අපි වැඩි කතා නැතුව අපි අපේ laptop එකේ features ගැනයි මම මේ laptop එක කොහොමද buy කරේ කියලායි අපි අපේ වීඩියෝ එකෙන් බලමු. මම මේ laptop එක buy කරේ Union Place එකේ තියෙන John Keys Office Automation showroom එකේ. Dynabooks වල authorized distributor විදිහට ඉන්නේ John Keys Office Automation ආයතනය. ඒක නිසා ඔගලන්ට වසර 3ක වගකීමක් සහිතව ඕනෑම Dynabooks laptop එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. අන්බොක්සින් පාර්ට් එකට ආවට පස්සේ මේ වගේ කාඩ්බෝඩ් බොක්ස් එකක තමයි අපිට අපේ laptop එක හම්බ වෙන්නේ. ඒකේ Dynabook කියලා ඒක ළඟ brand name එක සඳහන් වෙනවා. right side එකෙන් ඒ අපි මිලදී ගත්ත laptop එකේ specifications ටිකත් මේ විදිහට අපි laptop එක open කරගනිද්දී welcome text එකත් අපිට මේ laptop එකේ box එකේ සඳහන් වෙනවා. අපි බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට පළවෙනියටම අපේ පේපර්වර්ක්ස් ටික හම්බෙනවා ලැප්ටොප් එකට එන. ඒක අපි පැත්තකින් තියාගමු. ඊට පස්සේ මේක ඇතුලේ තව පොඩි බොක්ස් එකක් තියෙනවා. ඒක ඇතුලෙන් අපිට පළවෙනියටම අපේ charging adapter එක power up කරන්න අදාළ power cable එකත් ඒ වගේම මේ ලැප්ටොප් එකට එන්නේ 45 watt charging adapter එකක්. ඒක නිසා අපිට ඉක්මනින් මේ ලැප්ටොප් එක charge කර ගැනීම හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපේ main device එක වෙන Dynabook Satellite Pro C50-K laptop එක අපිට මේ box එක ඇතුලෙන් බලා ගන්න පුළුවන් වෙනවා. අපි අන්බොක්සින් එකෙන් පස්සේ දැන් අපි බලන්නේ මගේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක මේ ලැප් එකත් එක්ක තියෙන. මේ ඇත්තටම මේ ලැප් එක මාර සැහැල්ලුයි. ඒ වගේම මේකේ මට ඇලුමිනියම් වගේ මෙටල් එකකින් බොඩි එක හදලා තියෙනවා කියලා මට ෆීල් වෙනවා. ඒ වගේම මේක බැලුවොත් අපි ලැප් එක දිගහැරලා බැලුවොත් මේ ලැප් එක අංශක 180කට වෙනකන් අපිට රොටේට් කරගන්න පුළුවන්. ඒකත් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මේ ලැප් එකේ තියෙන. ඒ වගේම මේකේ තව දෙයක් සඳහන් වෙනවා වෙබ්සයිට් එකේ. මේ බොඩි එකට ඇන්ටි බැක්ටීරියා කෝටින් එකක් ගිහිල්ලා තියෙනවා කියලා. ඉතින් මේ විදිහට තමයි මේ මගේ ෆස්ට් ලුක් ඇන්ඩ් ෆීල් එක මේ ලැප් එකත් එක්ක තියෙන්නේ. මේ ලැප් එකට තියෙනවා Intel 12 Gen i5 processor එකක්. එතකොට ඔයගලන්ට මේ ලැප් එක buy කරද්දී i3 version එකේ තියෙනවා, i5 එක තියෙනවා, i7 එක තියෙනවා. ඒ වගේම මේකේ storage ගැන කතා කරොත් මේ ලැප් එකට එනවා 512GB M.2 NVMe ස්ටෝරේජ් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ RAM එක ගැන කතා කරොත් RAM එක මේකට එන්නේ 8GB DDR4 RAM එකක්. ඒ වගේම මේකේ විශේෂත්වයක් තියෙනවා තව extra RAM slot එකක් තියෙනවා. එතකොට ඔයගලන්ට ඉස්සරහදී expansions මොනවා හරි ඕන වුණොත් තව RAM එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ graphic එක ගැන කතා කරොත් මේකේ තියෙන්නේ Intel Iris graphic. ඉතින් මේ ලැප් එකේ performance ඒ විදිහට තමයි තියෙන්නේ. මේකේ display ගැන කතා කරොත් මේක තියෙන 15.6 inch anti glare full HD IPS panel එකක්. ඒ වගේම brightness level එක ගැන කතා කරොත් 250 nits brightness level එකක් තියෙනවා. ඒ වගේම මේ screen එක අපිට අංශක 180කට rotate කරන්න පුළුවන්. ඒ වගේම මේ ලැප් එකේ මම දැක්ක විශේෂ දෙයක් තමයි මේකේ display එකේ bezels ගැන කතා කරද්දී ඒකේ ගොඩක්ම thin bezels තමයි තියෙන්නේ. ඒකින් හින්දා මේ ලැප් එකට stylish look එකක් ගෙනලා දීලා තියෙනවා. හොඳයි අපි ඊළඟට මේ ලැප් එකේ available ports ගැන කතා කරොත් අපිට පළවෙනියටම බලා ගන්න පුළුවන් මේ ලැප් එකේ මේ පැත්තේ side එකේ
අපේ චාර්ජින් ජැක වදින පෝට් එක තියෙනවා. ඒ වගේම HDMI පෝට් එකක් තියෙනවා. මේකේ 4K output එක අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තියෙනවා 3.2 USB Gen 1 පෝට් 3ක්. ඒ වගේම මෙතන විශේෂත්වයක් තියෙනවා Type C පෝට් එකක් මේකට දීලා තියෙනවා. ඊට පස්සේ අපි අපේ අනිත් පැත්තේ සයිඩ් එක ගත්තොත් ගැන කතා කරොත් අපිට පළවෙනිම හම්බ වෙනවා RJ45 network port එක. ඒ වගේම 3.2 USB port දෙකක් තියෙනවා. ඒ වගේම අපේ headphone and mic combo socket එකක් තියෙනවා. ඒ වගේම මෙතන තව විශේෂ දෙයක් තමයි මේ ලැප් එකේ තියෙන micro SD card slot එකක් අපිට මේ ලැප් එකත් එක්ක හම්බෙලා තියෙනවා. හොඳයි, දැන් අපි කතා කරන්න යන්නේ මේකේ wireless connectivities ගැන. එතකොට පළවෙනිම කියන්න පුළුවන් මේකේ තියෙනවා Wi-Fi 6 capability එක. ඒ වගේම මේකේ තියෙනවා Bluetooth 5.2. එතකොට මෙතන Wi-Fi 6 ගැන කියද්දී ඔයාට Wi-Fi through fast internet connection එකක් මේ ලැප් එකට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ගාව තියෙන ඕනම Bluetooth device එක low latency එකකින් මේ ලැප් එකත් එක්ක connect කර ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි, අපි ඊළඟට මේකේ ස්පීකර්ස් ගැන කතා කරන්න මේ ලැප් එකේ තියෙන. එතකොට ඇත්තටම මේ ලැප් එකට ඩුවල් ස්පීකර්ස් සිස්ටම් එකක් මේකේ හම්බෙලා තියෙනවා. ඒකම අපිට ස්ටීරියෝ එක්ස්පීරියන්ස් එක හොඳටම මේ ලැප් එකේ ලබා ගන්න පුළුවන්. හොඳයි, අපි ඊළඟට දැන් කතා කරන්න යන්නේ මේකේ කීබෝඩ් එකයි touchpad එක ගැන. එතකොට අපි පළවෙනියෙන්ම කීබෝඩ් එක ගැන කතා කරොත් මේකේ frameless matte black tilt keyboard එකක් තමයි අපිට full keyboard එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ numerical numbers ටික number pad එක මේ අපේ දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ key travel distance එක ගැන කතා කරොත් හොඳ travel distance එකක් තියෙනවා. ඒක හින්දා අපිට කිසිම අපහසුතාවයකින් තොරව අපේ text documents, mails හොඳින් type කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ touchpad එක ගැන කතා කරොත් මේ touchpad එක තරමක් විශාල touchpad එකක් අපිට ලැබෙන්නේ. ඒ වගේම මේ touchpad එකේ තව මේ advantage එකක් තමයි අපිට හොඳින් මේ Windows 11 10 වල තියෙන gestures පහසුකමේම හොඳින් අපිට මේ පාවිච්චි කරගැනීමේ හැකියාවක් ලබා දීලා තියෙනවා. හොඳයි, දැන් අපි කතා කරන්නේ මේකේ security features ගැන. මේකේ අපිට බලා ගන්න පුළුවන් fingerprint එකක්. ඒ fingerprint එක අපේ power button එකත් එක්කම තමයි integrate කරලා තියෙන්නේ. එතකොට අපිට ඉතාමත් පහසුවෙන් අපේ fingerprint එක through මේ laptop එක අන්ලොක් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තවත් කියන්න ඕන විශේෂ සිකියුරිටි ෆීචර් එකක් තමයි මේකේ වෙබ්කැම් එකට වෙනම ප්‍රයිවසි ෂටර් එකක් තියෙනවා. එතකොට අපිට වෙබ්කැම් එක පාවිච්චි කරන්න නැති අවස්ථාවේදී හෝ අපිට වෙබ්කැම් එක වහලා දාන්න ඕනොත් ඉතාමත් ලේසියෙන් මේ ප්‍රයිවසි ෂටර් එක යූස් කරලා වෙබ්කැම් එක ක්ලෝස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි, අපි මේක ඊළඟ බැටරිය ගැන කතා කරොත් මේකේ බැටරිය තියෙන්නේ ලිතියම් පොලිමර් 45 watt hour බැටරිය එකක්. ඒ වගේම මේක බැටරිය ගැන කතා කරද්දී විශේෂයෙන්ම කතා කරන්න ඕන දෙයක් තමයි මේකේ තියෙන quick charging technology එකක්. එතකොට ඒක ඔස්සේ අපි විනාඩි 30ක් charge කරගත්තා. 4ක වැනි කාලයක් එක දිගට මේ ලැප්ටොප් එක පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඕගොල්ලන්ටත් මේ Toshiba විසින් හඳුන්වා දෙන Dynabook Satellite Pro series එකේ මොනවා හරි ලැප්ටොප් එකක් මිලදී ගන්න අවශ්‍ය නම් Union Place එකේ තියෙන John KEELLS Office Automation Showroom එකට ගියොත් 3 years warranty එකක් එක්කම මේ ලැප්ටොප් එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ පල්ලෙහා description එකෙන් මම දානවා discount code එකක්. ඕගොල්ලෝ එතනට ගිහිල්ලා discount code එක දුන්නොත් ඕගොල්ලන්ට discount එකක් එක්කම ලැප්ටොප් එක මිලදී ගන්න හැකියාවක් තියෙනවා. අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ bell icon එක click කරොත් අපි දාන අලුත් වීඩියෝ ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා පල්ලෙහා comment section එකෙන් දාන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.